සුබ දවසක් වේවා යාළුවනේ. ඉතින් මේ අද දවසට ලබා දෙන ඇන්තූරියම් පැකේජය. ඉතින් බලමු අපි අද මේ පැකේජ් එකට මොනවද අයිති වෙන පැළ කියලා. ඉතින් යාළුවනේ මෙතන තියෙනවා බ්ලැක් කාඩිනල්. මෙන්න මේ විදිහට කට් කරගන්න පුළුවන්. මේ එන්නේ පළවෙනි මල. මෙන්න මේ විදිහට ලස්සන බ්ලැක් කාඩිනල් පැළයක් තියෙනවා. ඊළඟට හරිම ලස්සන රේන්බෝ මලක් පොහොට්ටුවක් සහිත මෙන්න මේ නිරෝගී පැළයක් තියෙනවා. ඊළඟට ඇරිසයි ස්ප්‍රයිට් කට් කරගන්න පුළුවන්. මෙන්න මේ ලස්සන පොහොට්ටුවත් එක්ක මෙන්න මේ පැළේ තියෙනවා. ඊළඟට යාළුවනේ කොළ පාටින් ඇබ්සලියුට් ග්‍රීන් මෙන්න මේ ලස්සන මල සහ මෙන්න මේ පොහොට්ටුව සහිත කට් කරගන්න පුළුවන් මෙන්න මේ නිරෝගී අඩියකට වඩා උස මෙන්න මේ ලස්සන පැළෙත් තියෙනවා. ඊළඟට පින්ක් චැම්පියන් මෙන්න මේ ලස්සනම රෝස පාට මල පොහොට්ටුව සහිත මෙන්න මේ පැළෙත් තියෙනවා. ඊළඟට යාළුවනේ මෙන්න මේ ලස්සන කර්ලි වෙලා හැදෙන මල පොහොට්ටුව කට් කරගන්න පුළුවන්. මෙන්න මේ ලස්සනම නිරෝගී අඩියක් විතර තියෙන මෙන්න මේ පැළෙත් තියෙනවා. ඉතින් යාළුවනේ මෙතන black cardinal, rainbow champion, Arisa sprite, absolute green, pink champion මෙන්න මේ ඇන්තූරියම් එක. ඉතින් යාළුවනේ මෙතන ඇන්තූරියම් පැළ 6ක් තියෙනවා. ඉතින් මේ පැළ 6ම 4500ක මුදලකට කැමති යාළුවෙක් ඉන්නවා නම් මිලදී ගන්න පුළුවන්. ඉතින් හරිම වාසි පැකේජයක් තමා වටිනා කියන පැළ තමා මෙතන තියෙන්නේ. ඉතින් ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් WhatsApp message එකක් තියන්න. ස්තුතියි.